අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. WhatsApp එකට අලුතෙන්ම ඇඩ් වුණ දෙයක් ගැන අද වීඩියෝ එකෙන් කතා කරනවා. අපි හැම කෙනෙක්ම දන්න WhatsApp එක මාක් සකර්බර්ග් සල්ලි වලට ගත්තට පස්සේ එයා ගොඩක්ම try කරේ WhatsApp එකත් Facebook වගේ කරන්න. ඒක නිසා එයා මිලදී ගත්තට පස්සේ විවිධ අප්ඩේට් කළා. ඒ වගේ අලුතෙන්ම ඇඩ් වුණ එකක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ තමයි WhatsApp channel. එහෙමනම් අද වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි WhatsApp channel එකක් හදාගන්නේ කියලා. මුලින්ම කරන්න තියෙන්නේ WhatsApp app එකට ගිහිල්ලා මෙතන පහළ තියෙන අප්ඩේට්ස් කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ස්ටේටස් වලට පහළින් විවිධ චැනල් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලෝකෙ ජනප්‍රියම පුද්ගලයෝ ගොඩක් අය මේ චැනල් හදලා තියෙනවා. ඔයාලට Facebook page එකක් කරනවා වගේ මේ චැනල් එක කරන්න පුළුවන්. දැන් අපි බලමු අපිටම කියලා චැනල් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔප්ෂන් වලට ගිහිල්ලා ක්‍රියේට් චැනල් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙයි. එතනින් ඔයාට චැනල් එකට දාන්න ඕනි නම ටයිප් කරලා ඊට පහළින් ඔයාලගේ චැනල් එක ගැන විස්තරයක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ ප්‍රොෆයිල් ෆොටෝ එක විදියට ෆොටෝ එකක් ඇඩ් කරගන්න එක. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පහළ තියෙන ක්‍රියේට් චැනල් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් චැනල් එක ක්‍රියේට් වෙනවා. ඔයාලට මේ චැනල් එකේ ෆොටෝස් ෂෙයා කරන්න පුළුවන්. එහෙම නැත්නම් කවි නිසදැස් ඒ වගේ දේවල් වුණත් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට YouTube channel එකක් තියෙනවා නම් ඒකේ ලින්ක්ස් වගේ දේවල් ෂෙයා කරන්නත් පුළුවන්. ඒ කියන්නේ Facebook page එකක් කරන විදියටම ඔයාලට මේ channel එක කරන්න පුළුවන්. දැන් අපි බලමු මේ channel එකට ෆලෝස්ලා හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් ඔයාලට ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ටේටස් වල ෂෙයා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්නත් පුළුවන්. ඒ විදියට ඔයාට පුළුවන් ඔයාගේ channel එකට ෆලෝස්ලා වැඩි කරගන්න. ඔයාට channel එක ගැන විස්තර බලා ගන්න ඕන නම් කරන්න තියෙන්නේ මෙතන දකුණු අත පැත්තේ උඩම තියෙන ඔප්ෂන් වලට යන්න. ඊට පස්සේ පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් channel එක ගැන විස්තර. කී දෙනෙක් ෆලෝ කරලා තියෙනවද වගේ channel එක ගැන සම්පූර්ණ විස්තර ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. එතන invite admin කියන තැන ක්ලික් කරලා ඔයාලට පුළුවන් Facebook page එකක් වගේම තවත් කෙනෙක් මේකට යොදවගෙන මේ channel එක කරන්න. එහෙමනම් WhatsApp channel එකක් හදන්නේ කොහොමද කියලා ඔයාලට තේරෙන්නේ නැති කියලා මං හිතනවා. ඔයාලා මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් දැන්ම මගේ YouTube channel එක subscribe කරන්න..